ඔයාලට දැන් අපේ පේජ් එක හරහා පිටරටින් ඩිරෙක්ට් ගෙන්වන බ්‍රෑන්ඩඩ් කොස්මෙටික්ස් වර්ග ගොඩකින් ලබා ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ ෆේස් මාස්ක් ෂීට්ස් විතරයි. මේ අපෙන් ලබා ගන්න පුළුවන් එක බ්‍රෑන්ඩඩ් කොස්මෙටික් වර්ගයක් විතරයි. තව ගොඩක් අයිටම්ස් තියෙනවා. මං අද ඔයාලට පෙන්වන්න යන්නේ මොනවද අපි ළඟ තියෙන ෆේස් මාස්ක් ෂීට් වර්ග කියලා. ඔයාලට මේ සැඩෝ බ්‍රෑන්ඩ් එකෙන් එන ස්නේල් සීරම් එක තියෙන ෂීට් මාස්ක් ලබා ගන්න පුළුවන්. තව තියෙනවා මූයම් බ්‍රෑන්ඩ් එකේ එන හයලුරොනික් ඇසිඩ් සීරම් ෆේස් මාස්ක්. තව බයෝ ඇක්වා කියන බ්‍රෑන්ඩ් එකෙන් එන හයලුරොනික් ඇසිඩ් ෂීට් මාස්ක් එක තියෙනවා. මූයම් බ්‍රෑන්ඩ් එකේ ස්නේල් සීරම් මාස්ක් එක තියෙනවා. මූයම් බ්‍රෑන්ඩ් එකෙන්ම කොලජන් සීරම් මාස්ක් එක තියෙනවා. ලැරීන් කියන බ්‍රෑන්ඩ් එකෙන් ස්නේල් ඇන්ඩ් කොලජන් දෙකම තියෙන මාස්ක් එකෙන් නම් එකයි ඉතුරු වෙලා තියෙන්නේ. තව හයෝකලි කියන බ්‍රෑන්ඩ් එකෙන් කොලජන් පෙප්ටයිඩ් තියෙන ෆේස් මාස්ක් ෂීට් එකෙන් තව තුනක් ඉතුරු වෙලා තියෙනවා. මේ බයෝ ඇක්වා බ්‍රෑන්ඩ් එකේ එන රෙටිනොල් ඇන්ටි ඔක්සිඩන්ට් ෂීට් මාස්ක්. ඒකෙන් නම් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. හයෝකලි බ්‍රෑන්ඩ් එකේම හයලුරොනික් ඇසිඩ් සහ රෙටිනොල් දෙකම තියෙන aunty ageing face mask sheet එකෙනුත් තව එකයි ඉතුරු වෙලා තියෙන්නේ. සැඩෝ බ්‍රෑන්ඩ් එකේ එන කැරට් ෆේස් මාස්ක් ෂීට්ස් තියෙනවා. සැඩෝ බ්‍රෑන්ඩ් එකේම ගෝට් මිල්ක් වලින් හදපු ෆේස් මාස්ක් ෂීට්ස් තියෙනවා. ගොඩක් ඇක්නි තියෙන අයට ටී ට්‍රී ඔයිල් එක්ක ඇක්නි කන්ට්‍රෝල් කරන්නම හදපු ෆේස් මාස්ක් ෂීට්ස් තියෙනවා. මේකත් සැඩෝ බ්‍රෑන්ඩ් එකෙන්. මූයම් බ්‍රෑන්ඩ් එකේ එන 24 karat gold serum face mask sheets තියෙනවා. මේ තියෙන්නේ blueberry face mask sheets. මෙතන තියෙනවා niacinamide face mask sheets පියුකියන්නා කියන බ්‍රෑන්ඩ් එකෙන්. බයෝ ඇක්වා බ්‍රෑන්ඩ් එකෙන් එන red pomegranate face mask sheets. මූයම් බ්‍රෑන්ඩ් එකේ රෙටිනොල් සීරම් ෆේස් මාස්ක් sheet එකෙන් නම් තව එකයි ඉතුරු වෙලා තියෙන්නේ. බයෝ ඇක්වා බ්‍රෑන්ඩ් එකෙන් එන විටමින් C face mask sheets උත් ගොඩක් තියෙනවා. සැඩෝ බ්‍රෑන්ඩ් එකෙන් එන ජින්සෙන් ෆේස් මාස්ක් ෂීට්ස් උත් දෙකයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් සමහර අයිටම්ස් එකයි දෙකයි ඉතුරු වෙලා තියෙන්නේ. හැබැයි මේ හැම එකක්ම නැවත නැවත රීස්ටොක් වෙනවා. ඉතින් ඔයාලට ඔයාලගේ කැමතිම ෆේස් මාස්ක් ෂීට්ස් ලබා ගන්න පුළුවන් අපෙන්. ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා අපිට එවලා හරි නැත්නම් අදාළ බ්‍රෑන්ඩ් නේම් එකයි නමයි එක්ක අපිට ඉන්බොක්ස් කරලා හරි WhatsApp එකට මැසේජ් එකක් දාලා හරි ඔයාලට ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. එතකොට සමහර අයිටම්ස් වලින් එකයි දෙකයි ඉතුරු වෙලා තියෙන නිසා මුලින්ම ඩිපොසිට් කරලා වෙන් කරගන්න අයට අපිට මේ ෆේස් මාස්ක් ෂීට්ස් එවන්න පුළුවන්. අපි ළඟ තියෙන අනිකුත් බ්‍රෑන්ඩඩ් කොස්මෙටික්ස් ගැනත් වෙනත් වෙනත් වීඩියෝස් වලින් මං ඔයාලට අරගෙන එන්නම්. ඔයාලගේ ස්කින් එකේ තියෙන ගැටලු මොනවද කියලා කිව්වොත් ඔයාලට ගැලපෙන ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ෆේස් මාස්ක් ෂීට්ස් තෝරලා දෙන්නත් වෙනත් ප්‍රොඩක්ට්ස් ඔයාලට ගැලපෙන විදියට තෝරලා දෙන්නත් අපිට පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් අපිට මැසේජ් එකක් දාලා කතා කරලා අවශ්‍ය දේ ඔයාලට ලබා ගන්න පුළුවන්..